පොඩ්ඩක් වගකීමෙන් අහන්නකෝ මේ වීඩියෝ එක, මේ අපේ හාමුදුරුවෝ කියන වීඩියෝ එක පොඩ්ඩක් බලන්නකෝ. දැන් විදේශ ආධාර ලැබෙමින් පවතිනවා. ලබා දීලා තියෙනවා. දැන් පාකිස්තාන්, ඉන්දියා සෑම රටකින්ම කට්ටිය ඇවිත් තියෙනවා. රටවල් අටකින්ද කොහෙද? මේගොල්ලන්ට ආගමන විගමන පනතේ අනුවද මේගොල්ලන් ලංකාවට ඇවිල්ලා තියෙන්නේ? ආගමන විගමන ක්‍රියාව ඒ වෙලෙම ක්‍රියා කරාද? ආගමන විගමන පාලක හෝ ආගමන විගමන දෙපාර්තමේන්තුවේ නිලධාරී කියලා ඒගොල්ලන්ට අවශ්‍ය කරන වීසා එක ලබා දීලා තියෙනවද ඇතුල් වෙන්න? ඊළඟට ඒගොල්ලන්ට ඕන විදිහට මේ වැඩ කටයුතු කරනවද? මේක පරිපාලනය බින්දුවයි. මේක පරිපාලනය කරන්න කවුරු හරි අනේ අපේ හාමුදුරුවනේ, ඔබ වහන්සේ චීවරයට කරන්නේ මොකද්ද කියලා මට තේරෙන්නේ නෑ කියන්න. අර මොකද්ද අර මේ කවුද සෙව්වන්දී අර රටේ ඉඳලා අරන් අර මේ ඔලුකලස අරන් ආවට පස්සේ අර ඒකටත් ඔයා පැටියෝ කොහොමද කියලා එහෙම විහිළුවකුත් කරා. ඔයා නම් තනිකර විහිළුවක් කරන්නේ මේ මිනිස්සු කරන දේවල් උදව් කරන දේවල් අරන් ඔයා එක මාධ්‍ය සාකච්ඡාවක් තියලා ඔයා මේ මිනිස්සු බත් පැකට් ටිකක් බෙදුවද ඔබ වහන්සේ? ඈ? මේ මිනිස්සු කරන දේවල් වලට මේ මුළු ලෝකෙම ඉන්න මිනිස්සු අපිට උදව් කරනවා. ඔය ඔබ වහන්සේ මොනවද කරන්නේ? එක්කෝ දෙන දාන වේල අරගෙන ඒක පිළි අරගෙන ඒ විදිහට ඉන්න. නැත්තම් මේ අර මේ රට කන මිනිස්සුන්ගේ මේකට ඔයත් එකතු වෙන්න එපා අපේ හාමුදුරුවනේ.